ඉතින් ලන්ච් එක ගන්න ගියේ පොඩි ස්පෙෂල් තැනකට. ඒක තමයි නෙළුම් කුළුණේ තියෙන Blue Orbit by Citrus hotel එකෙන් කරගෙන යන රිවොල්විං රෙස්ටොරන්ට් එකට. ඉතින් මේකේ අමුතුම අත්දැකීම, ඒ කියන්නේ අපිට එක එක ලොකේෂන්ස් වලදී අපිට ඒ කෑම, ඒක අපි රොටේට් වෙනවා. ඉතින් ඒ රොටේෂන් එකත් එක්කම අපිට අපේ ආහාර පාන ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ විශේෂත්වය තමයි මුළු කොළඹ නගරයම අපිට ඒ සුන්දරත්වය විඳිමින් තමයි මේ ආහාර පාන ලබා ගන්න තියෙන්නේ. ඒ වගේම ඉතින් මං හිතන්නේ ආසියාවේ තියෙන සෙකන්ඩ් ටෝලස්ම ටවර් එක විදිහට මේ ලෝටස් ටවර් එක ගන්න පුළුවන්. ඒ වගේම ෆාස්ටස්ට්ම ලිෆ්ට් එකත්, ඒ කියන්නේ අපි මං හිතන්නේ මට හරියටම මතක නෑ 27 වෙනි තට්ටුවේ තමයි රෙස්ටොරන්ට් එක තියෙන්නේ. විතින් 2 minutes වගේ අපිට ඒ රෙස්ටොරන්ට් එකට යන්න පුළුවන් ලිෆ්ට් එක ඒ තරම් වේගවත්. ඉතින් වෙනසම අත්දැකීමක්. ඉතින් ඒක මම එක වතාවක ගියා, ඒක ගියේ රෑ වෙලාවක. ඉතින් ඊට වඩා මට හිතුණා මේ දවල් වරුව හරිම ලස්සනයි. මොකද මේ අපිට විව් එක හොඳට පේනවා රෑට වඩා. ඉතින් කොළඹ නගරය සම්පූර්ණයෙන්ම එන්ජොයි කරන්න පුළුවන් අපිට මේ ලෝටස් ටවර් එකට ගියාම. ඊට අමතරව රෙස්ටොරන්ට් එකේ වෙනම අත්දැකීමක්. ඉතින් ඒ කාර්ය මණ්ඩලයත් හරිම සුහදශීලී. ඉතින් අපිට අවශ්‍ය කරන දේවල් අපිට ලබා දෙනවා. ඉතින් හොඳ අත්දැකීමක් ලබා ගන්න පුළුවන්. හොඳ එක්ස්පීරියන්ස් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් බලන්නකෝ අපි කොහොමද මේ එන්ජොයි කරේ කියලා. ඉතින් ඔයාලා යනවා නම් ඔයගොල්ලෝ රෙසර්වේෂන් එකක් දාලා යන තරමට හොඳයි. ඉතින් රෙසර්වේෂන් එකක් දැම්මම ඒගොල්ලෝ අපිට ටේබල් එකක් සර්ව් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේන මේ නිල් පාට කොටස තමයි ඇත්තටම රිවොල්විං වෙන්නේ. ඒ කියන්නේ කැරකෙන්නේ. ඉතින් ඒ කොටසේ තමයි අපිට ටේබල්ස් එහෙම දාලා තියෙන්නේ. ඔයාලට එහෙම අවශ්‍ය නැත්නම් සයිඩ් එකේ වුණත් තියෙනවා පොඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ කපල් එකකට වගේ ඉඳගෙන ඉන්න පුළුවන් ප්‍රමාණයක්. කැරකෙන්න අවශ්‍ය නැත්නම් ඒ කොටස ඉඳ ගන්නත් පුළුවන්. ඉතින් දැන් ඒකේ විශේෂත්වය තමයි දැන් අපි ඉඳ ගන්න ඊළඟ ස්ටේෂන් එකට, කියන්නේ අපිට දැන් ඉඳගෙන ඉන්න විතරයි තියෙන්නේ. අපිට අවශ්‍ය කරන ආහාර පාන සඳහා අපිව එයා ඔටෝමැටිකලිම ගෙනියන. ඒක තමයි මේ රෙස්ටොරන්ට් එකේ තියෙන වැදගත්කම. ඒ කියන්නේ තැනින් තැන ඒ ආහාර ඒගොල්ලෝ සකසලා තියෙනවා. ඒ විවිධ වර්ගයේ, විවිධ රටවල් වල ආහාර වර්ග, දේශීය ආහාර, විවිධ කෑම වර්ග තියෙනවා. ඉතින් ඒවා බලලා ඔයගොල්ලන්ට අපිට අවශ්‍ය විදිහට අරගෙන කන්න තමයි තියෙන්නේ. ඉතින් අර විශේෂත්වයේ තියෙන්නේ අපිට යන්න අවශ්‍ය නෑ, අපිව ඒ තැනට මේ රිවොල්විං එකත් එක්ක ගෙනියනවා. You already started.